දිවිතුරා කතාවට ආදරය කරනවාව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ වීඩියෝ එකට. ඉතින් මම අද වීඩියෝ එක තුලින් ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තුවක් ඇති කරගන්නේ රහාන මොන ගැහුන්ට පස්සේ සිද්ධ වෙන දෙයක් සම්බන්ධවයි. ඉතින් කොහොමනත් ඔයා දන්නවා රහාන පහුගිය දවස්වල රට ගිහිපු නිසාම ඇත්තටම ලොකු වේදනාවකට පත්වලයි හිටියේ. ඉතින් කොහොමනත් ඉදිරියට අපිට මේ වගේ දෙයක් ගැන කතා කරන්න පුළුවන්කමක් තිබෙනවා කියලයි මම මතක් කරන්නේ. ඉතින් රෙහානගේ ජීවිතේ රෙහානා ඉතින් තමන්ගේ අම්මා තාත්තා මේ සම්බන්ධයට අලිත් එක්ක තිබ්බ අකමැති වීමත් එක්ක. ඇත්තටම තමන්ගේ අම්මයි තාත්තයි කියන දේ නහ ඇත්තටම වෙන රටකට හරි ගිහින් ජීවත් වෙමු කියලා කිව්වත් කෙලින් තීරණයක් ගන්න ඇත්තම කියනවා නම් අලීට පුළුවන් වුණේ නැහැ. ඉතින් ඒකත් එක්ක රෙහාන තීරණය කරනවා තමන්ගේ දෙමාපියෝ කියන විදියට වෙන රටකට යන්න. ඉතින් මේ තීරණය අරගෙන තිබුණු පසුබිමක ඇත්තම කියනෝ නම් අලි ගමට ඇවිල්ලා සාමාන්‍ය විදිහට ජීවත් වෙන්න පටන් ගන්නවා. මොකද උදුලුත් විදේශගත වීමත් සමග. හැබැයි තමන්ට ඇත්තටම නිරන්තරයෙන්ම මතක් වෙන්නේ පහුගිය කාලේ රෙහානත් එක්ක ගත කරපු ජීවිතේ. ඉතින් ඇත්තටම මේෂ මුණ ගැහුණු වෙලාවෙත් ඇත්තටම අලි කිව්වේ තමන්ට හයිය තීරණයක් ගන්න බැරි වුණ හිඳ තමයි මේ හැම දෙයකටම හේතුව කියලා. ඉතින් මේ හේතුත් එක්ක ඇත්තම කියනනම් මේ දේවල් ලොකු වේදනාවකට හේතුවක් වුණා කියන එක විතරක් අපිට මෙතනදී සිහිපත් කරන්නට පුළුවන් දෙයක් විදියටයි කතා කරන්න අපිට අවස්ථාව තියෙන්නේ. කෙසේ වෙතත් මේ දේවලුත් එක්ක ඉදිරියේ තව දෙයක් ගැන අපිට කතා කරන්නට ඉඩකඩක් තිබෙනවා කියලයි මම අද වීඩියෝ එක තුලින් සාකච්ඡා කිරීමට කැමැත්තක් ඇති කරගන්නේ කියන කාරණාව අපිට අද වීඩියෝ එක හරහා මතක් කරන්නට උනන්දුවක් තියෙනවා කියලයි මම මේ වෙලාවේදී විශේෂම කාරණාවක් විදියට ඔයත් එක්ක කතා කරන්නට උනන්දු වෙන්නේ. කොහොමුණත් මේ දේවල් අපිට කතා කරගෙන යද්දී මෙන්න මේ වගේ කාරණයක් මෙතනදී කතා කරන්නට උනන්දුවක් තියෙනවා කියලයි අද වීඩියෝ එක තුලින් සාකච්ඡා කරන්නට අවශ්‍ය කාරණාවක් ඇති කරගන්නේ කියන කාරණාව මම මේ වෙලාවේදී ඔයත් එක්ක කතා කරන්නට උනන්දු වෙනවා කියන දේ ගැනත් මම මෙතනදී මතක් කළ යුතුවක් තිබෙනවා. ඉතින් කෙසේ වෙතත් අපිට මෙතනදී තව දෙයක් ගැන කතා කරන්නට අවශ්‍ය කාරණාවක් තියාගන්නවා කියන දේ ගැනයි අද වීඩියෝ එක තුලින් කතා කරන්නට තියෙන්නේ. කොහොමනත් ඔයාට මම මෙන්න මේ වගේ දෙයක් ගැන කතා කරන්න අවශ්‍ය කාරණාවක් ගොඩනගා ගන්නවා කියලයි අද වීඩියෝ එක හරහා කතා කරන්නට උනන්දුවක් තියාගන්නේ කියන කාරණාව මම මේ වෙලාවේදී ඔයත් එක්ක කතා කරන්නට අවස්ථාවක් හදා ගන්නවා. කෙසේ වෙතත් රෙහානා අලි ඊෂා මේ කට්ටිය මුණ ගැහුනට පස්සේ ඇත්තම කියනවා නම් ඊච පොඩ්ඩක් එහාට ගියාට පස්සේ ඇත්තට මෙන්දර තනියෙන් කතා කරන්න දුන්නට පස්සේ මේ දෙන්නගේ රෙහානා අලි ආදර කතාව අලුත් වෙයි කියලා මම අද වීඩියෝ එකෙන් මතක් කරන්නේ.